කොහොමද අපි විෂුවලි මොකක් හරි කරනවා නම් හරි මේකට කතාවක් ඔගේ ඔළුව මගේ ඔළුව ඇතුලේ හැදෙන කතාව කොච්චර දුරට තව ගෙනියන්න පුළුවන්ද ඉස්සරහට කියන එක. මං හිතන්නේ දවස් කිහිපයක් එක දිගට වැඩ කරලා ලිරික්ස් කරපු ප්‍රොජෙක්ට් එකක්. සාමාන්‍ය ඔය තියෙන ජීවිතය ඇතුලේ තියෙන ආදර කතා වලින් සම්පූර්ණයෙන්ම වෙනස් වෙච්ච ආදර කතාවක් තමා මේ පේහාසයි මේලගේ අතර තියෙන්නේ. එයාගේ ඉමෝෂන්ස් ඕනවට වඩා එයා එළියට පෙන්වන්නේ නෑ. ඒවා ඇතුලේ තියාගෙන එයා පැනික් වුණත් එයා ඒ දේ ලොකුවට එළියට දාන කෙනෙක් නෙවෙයි. ඒ ඉමෝෂන්ස් ටික දෙන්න එයා සහ මම අපි දෙන්නම ගොඩක් ට්‍රයි කරලා අපි මං හිතනවා හොඳ තැනකට ආවා කියලා.